මැලේසියාවේ ට්‍රැවල් කරන්න ඉන්න ඔයාලටත් ටුවර් ඒජන්සි වලින් දෙන බෝරින් ප්ලෑන්ස් එපා වෙලා තියෙන්නේ. හැමදාම එකම ලොකේෂන් වල අනුන්ගේ බජට් වලට ට්‍රැවල් කරලා බෝරින් නැද්ද? එහෙනම් එන්න මාත් එක්ක. ඔයාලා ෆස්ට් ටයිම් ෆොරින් කන්ට්‍රි එක ට්‍රැවල් කරන්න ප්ලෑන් කරන යාළු සෙට් එකක් වුණත්, එහෙම නැත්නම් ඔයාලා කපල් එකක් වුණත්, නැත්නම් ෆැමිලි ට්‍රිප් එකක් ප්ලෑන් කරන ෆැමිලි එකක් වුණත් මං කියලා දෙන්නම් ඔයාලට කොහොමද අඩු බජට් එකකට මැලේසියා වල ට්‍රැවල් කරන්න කියලා. ඔයාලගේ ට්‍රිප් එක ඔයාලම ඩිසයිඩ් කරන්න. ඔයාලා යන්නේ කොහෙද? ඔයාලා යූස් කරන ට්‍රාන්ස්පෝට් මොනවද? ඔයාලා කන්න කැමති ෆුඩ්, ඔයාලා නවතින්න කැමති හොටෙල්ස්, ඒ හැම දෙයක්ම ඔයාලම ඩිසයිඩ් කරගෙන මැලේසියා යන්න කැමතිද? ඔයාලගේ බජට් එක අනුව ඒ හැම දෙයක්ම ඩිසයිඩ් කරගෙන ප්ලෑන් එක ලස්සනට හදාගන්න ඔයාලත් කැමතිද? අපි ලෑස්ති ඔයාගේ මුළු ටුවර් එකම ඔයාගේ අතේ තියෙන ගානට ඔයාලා කැමති විදිහට ප්ලෑන් කරන්න. එහෙනම් මැසේජ් එකක් දාන්න පහළින් තියෙන WhatsApp number එකට. ඔයාලව එයාපෝට් එකෙන් පික් අප් කරගන්න තැන ඉඳන් කවුරුත් කවදාවත් එක්කගෙන යන්නේ නැති වෙනස්ම ට්‍රැවල් ඩෙස්ටිනේෂන් වලට එක්කගෙන යන්න අපි ලෑස්ති. එහෙනම් ලෑස්ති වෙන්න අපිත් එක්ක ට්‍රැවල් කරන්න.